අද අපි කතා කරමු Davinci Resolve 18 use කරලා inside text animation එක කොහොමද හදාගන්නේ කියලා. අයිබෝන් කියලා පිළිගන්න අපේ brand new episode එකකට. ඉතින් ජූලි මාසේ 21 වෙනිදා රිලීස් වුණ Davinci Resolve 18 brand new version එක use කරලා කොහොමද inside text effect එකක් හදලා ඒකට පුංචි animation එකක් add කරගන්න කියන එක ගැන තමයි අද අපි මේ tutorial එකෙන් කතා කරන්නේ. ඉතින් තාමත් ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරගෙනම අපි යමු tutorial එකට. ඉතින් සුපුරුදු විදිහටම මම Davinci Resolve 18 software එක මේ විදිහට open කරගෙන තියෙනවා. ඒ වගේම මට අවශ්‍ය footages ටික මම මගේ media pool එකට import කරගෙන තියෙනවා. ඉතින් මම ඉස්සෙල්ලාම කරන්නේ මගේ timeline එකට අවශ්‍ය footages ටික import කරගන්න එක. මම මෙන්න මෙතන තියෙන clip එක මේ විදිහට drag කරගෙන ඇවිල්ලා මගේ timeline එකට දාගන්නවා. ඉතින් මට ඊළඟට අවශ්‍ය මගේ text එක create කරගන්න. අපි බලමු කොහොමද text එක ලේසියෙන්ම create කරගන්නේ කියලා. මට ඒකට අවශ්‍ය නම් අපේ effect panel එක. ඉතින් මම ඉස්සෙල්ලා මගේ effect panel එක open කරගෙන titles වල තියෙන මෙන්න මෙතන තියෙන text කියන effect එක මම drag කරගෙන ඇවිල්ලා මගේ timeline එකට දාගන්නවා. ඉතින් ඊළඟට මට අවශ්‍යයි මගේ video clip එකේ duration එකටම මගේ text effect එකත් හදාගන්න. මම මේකට කරන්නේ මෙන්න මේ විදිහට corners වලින් අල්ලලා drag කරලා ටෙක්ස්ට් එකේ ඩියුරේෂන් එක වැඩි කරගන්න එක. ඉතින් මේ විදිහට අපි ටෙක්ස්ට් එක දාගත්තට පස්සේ අපිට අවශ්‍ය විදිහට මේක එඩිට් කරගන්න පුළුවන් අපේ ඉන්ස්පෙක්ටර් පැනල් එක යූස් කරලා. ඉතින් මේ ඉන්ස්පෙක්ටර් යටතේ තියෙන මෙන්න මෙතන ටයිටල්ස් වලට චේන්ජ් වුණාට පස්සේ ඔයාලට පුළුවන් සාමාන්‍ය විදිහට මේ ටෙක්ස්ට් එකට අවශ්‍ය වෙනස්කම් කරන්න. ඉතින් මම මෙන්න මෙතන rich text කියන එකෙන් මට අවශ්‍ය ටෙක්ස්ට් එක දෙනවා. මෙන්න මේ විදිහට. ඊළඟට මම මෙතන මට අවශ්‍ය ෆොන්ට් එක තෝරලා දෙනවා. ඊට පස්සේ මම මෙතන මට අවශ්‍ය විදිහට මගේ ෆොන්ට් සයිස් එක හදා ගන්නවා. ඉතින් මෙතනදී ෆොන්ට් එකක් තෝරගනිද්දී ඔයාලට ටිකක් බෝල්ඩ් ගතිය වැඩි ෆොන්ට් එකක් තෝරගන්න පුළුවන් නම් ඔයාලගේ වැඩේ ලස්සනට කරගන්න ඔයාලට පුළුවන්. මම මෙතන ෆොන්ට් සයිස් එක මේ විදිහට ඉන්ක්‍රීස් කරලා මගේ ෆ්‍රේම් එක ෆිල් වෙන තරමට මගේ ෆොන්ට් සයිස් එක වැඩි කරගන්නවා. ඉතින් මේ විදිහට ටයිටල් එක හදාගත්තට පස්සේ අපිට තියෙන්නේ මේ වීඩියෝ ක්ලිප් එක මේ ටයිටල් එක ඇතුළට දාගන්න එක. ඒක බොහොම ලේසි Davinci Resolve වලින් කරගන්න. මම ඉස්සෙල්ලාම කරන්නේ මගේ වීඩියෝ ක්ලිප් එක ටයිටල් ලේයර් එකට උඩින් ගෙනල්ලා ප්ලේස් කරගන්න එක මෙන්න මේ විදිහට. දැන් මගේ වීඩියෝ ලේයර් එක තියෙන්නේ ටයිටල් ලේයර් එකට උඩින්. ඉතින් මම මගේ වීඩියෝ එක සිලෙක්ට් කරනවා. වීඩියෝ එක සිලෙක්ට් කරලා යනවා ඉන්ස්පෙක්ටර් පැනල් එකට. ඉන්ස්පෙක්ටර් පැනල් එකේ මෙන්න මෙතන තියෙන කම්පොසිටිව් කියලා ඔප්ෂන් එක. මෙතනින් කම්පොසිටිව් මෝඩ් කියන එක මම මෙන්න මෙතන ඩාර්ක් කියන එක සිලෙක්ට් කරලා දෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඩාර්ක් කියන එක සිලෙක්ට් කරලා දුන්නාට පස්සේ අපි හදාගත්ත ටෙක්ස්ට් එකට අපේ වීඩියෝ එක ක්ලිප් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි Davinci Resolve වලින් ටෙක්ස්ට් එකක් ඇතුළට වීඩියෝ එකක් දාගන්නේ. ඊළඟට අපි බලමු කොහොමද මේ ටෙක්ස්ට් එකට පුංචි zoom animation එකක් ඇඩ් කරගන්නේ කියලා. ඉතින් මේ වැඩේට Davinci වලදී අපිට ක්‍රම දෙකක් යූස් කරන්න පුළුවන්. ඉතින් පළවෙනි ක්‍රමය අපිට පුළුවන් key frame set කරලා මේ ටෙක්ස්ට් එක animate කරන්න. ඉතින් අපි බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. ඉතින් මේ ඇනිමේෂන් එක ක්‍රියේට් කරන්න මම මගේ ප්ලේ හෙඩ් එක ටයිම්ලයින් එකේ මුලින්ම තියා ගන්නවා. ඊට පස්සේ ටෙක්ස්ට් ලේයර් එක මම සිලෙක්ට් කරනවා. ඉතින් ටෙක්ස්ට් ලේයර් එක සිලෙක්ට් කළා මම යනවා ඉන්ස්පෙක්ටර් පැනල් එකට. ඉන්ස්පෙක්ටර් පැනල් එකේ ට්‍රාන්ස්ෆෝර්ම් වල තියෙන අපිට zoom කියලා ඔප්ෂන් එකක්. ඉතින් මම ඉස්සෙල්ලාම කරන්නේ මේ ඇනිමේෂන් එක හදාගන්න. මෙන්න මෙතන zoom කියන ඔප්ෂන් එක ඉස්සරහින් තියෙන මෙන්න මේ key frame icon එක ක්ලික් කරන එක. ඉතින් ඒ විදිහට අපිට පුළුවන් අපේ ටෙක්ස්ට් එකට පළවෙනි key frame එක ඇඩ් කරගන්න. ඉතින් ඊළඟට මම කරන්නේ මගේ play head එක මෙන්න මේ විදිහට
මගේ වීඩියෝ ක්ලිප් එකේ එන්ඩ් එකට කියන එක. එන්ඩ් එකට ගෙනල්ලත් මම මෙන්න මේ විදිහට කී ෆ්‍රේම් එකක් ඇඩ් කරගන්නවා. ඊට පස්සේ මම මගේ ප්ලේට් එක හබව පාරක් වීඩියෝ ක්ලිප් එකේ මුලටම ගෙනහිල්ලා මෙන්න මේ විදිහට මෙතන තියෙන zoom value එක වැඩි කරගන්නවා. ඉතින් අපි බලමු මේක ප්ලේ කරලා කොහොමද අපේ ෆයිනල් රිසල්ට් එක ක්‍රියේට් වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඔය විදිහට තමයි key frames use කරලා අපේ text එකට animation එකක් create කරගන්නේ. ඉතින් ඊළඟ ක්‍රමය තමයි dynamic zoom කියන option එක use කරන එක. ඉතින් අපි බලමු dynamic zoom use කරලා කොහොමද අපේ text එක animate කරගන්නේ කියලා. ඉතින් dynamic zoom use කරන එක බොහොම ලේසි වැඩක්. අපි බලමු dynamic zoom කොහොමද use කරන්නේ කියලා. මම ඉස්සෙල්ලාම මගේ text layer එක select කරනවා. text layer එක select කරලා inspector යටතේ තියෙන dynamic zoom කියන බටන් එක මෙන්න මෙතනින් on කරගන්නවා. ඉතින් මේ විදිහට හදාගෙන වීඩියෝ එක ප්ලේ කරද්දී ඔයාලට පේනවා ඇති මේ වෙද්දිත් අපිට zoom out effect එකක් ක්‍රියේට් වෙලා තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද බොහොම ලේසියෙන් මේ effect එක customize කරගන්නේ කියලා. ඉතින් අපිට ඉස්සෙල්ලාම තියෙන්නේ මෙන්න මෙතනින් dynamic zoom කියන option එකට අපේ program mode එක මාරු කරගන්න එක. ඉතින් dynamic zoom කියන option එකෙන් අපිට පුළුවන් මෙන්න මේ විදිහට zoom in zoom out box දෙක appear කරගන්න. ඉතින් මෙතන කොළ පාට box එකෙන් අපිට starting frame එකත් රතු පාට box එකෙන් අපිට end frame එකත් බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී මේ කොළ පාට box එක මෙන්න මේ විදිහට පුංචි කරනවා. මේ විදිහට පුංචි කරලා මගේ starting frame එක හදා ගන්නවා. ඊට පස්සේ end frame එක මේ විදිහටම තියා ගන්නවා. මට අවශ්‍ය මේ full frame එක මගේ වීඩියෝ එක end වෙද්දී create වෙන්න. ඉතින් අපි අපේ play head එක වීඩියෝ එකේ මුලට ගියමු. ඊට පස්සේ අපි play කරලා බලමු අපේ effect එක කොයි විදිහටද create වෙලා තියෙන්නේ කියලා. ඉතින් ඔය විදිහට තමයි Davinci Resolve වල dynamic zoom option එක use කරලා zoom out effect එකක් create කරගන්නේ. ඉතින් Davinci Resolve වල dynamic zoom ගැන තවදුරටත් ඉගෙන ගන්න ඔයාලා කැමති නම් පහලින් comment එකක් දාන්න යන්න අමතක කරන්න එපා. ඉතින් මේ විදිහට අපි හදාගත්ත text effect එකට cinematic bar දෙකක් add කරලා මෙන්න මේ විදිහේ final output එක අපිට create කරගන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරේ Davinci Resolve 18 brand new software එක use කරලා කොහොමද text inside animation එකක් create කරන්න කියලා. ඉතින් අද වීඩියෝ එකෙනුත් ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම bell icon එකත් on කරගන්න අපේ notification ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න. ඒ වගේම අපේ social media වල follow කරන්නත් අමතක කරන්න එපා. මේ වගේම අලුත් දෙයකින් අපි ආයෙත් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.